කුඩා කල සිට මා හැඩු වැඩුණේ ලෝකයේ දිහා කුතුහලයෙන් නිරීක්ෂණය කිරීමටයි. එම නිසා මම පොඩි කාලයේ සිටම නව නිපැයුම් කිරීමට පෙළඹුණා. මම චම්මික පෙරේරා, ඉංජිනේරුවෙක් හා 3D printing ලෝලියෙක්. මම සෑම විටම නව තාක්ෂණය ගවේෂණය කිරීමට උත්සාහ කරනවා. මම අන් අයටත් මෙම දැනුම ලබා ගැනීමට උනන්දු කරනවා. එමගින් තව තවත් අය නව නිපැයුම් කිරීමට උනන්දු වන බව මම විශ්වාස කරනවා. මාගේ නිදහස් කාලය තුළ මම බොහෝ විට එලිමහනේ මාගේ ඩ්‍රෝන් යානය භාවිතා කර මනස්කාන්ත වටපිටාව පටිගත කර නැරඹීමටත් කැමැත්තක් ඇත. මාගේ මනස සෑම විටම නව තාක්ෂණය ගවේෂණය කිරීමට උත්සාහ කරනවා. මම එකමුතුභාවයෙන් බාධා ජය ගැනීම ගැන ගැඹුරින් විශ්වාස කරනවා. එම නිසා මම අන් අයත් සමග මාගේ දැනුම බෙදා ගන්නවා. එමගින් මම බලාපොරොත්තු වෙනවා තව තවත් කරුණු කාරණා නව නිපැයුම් වලට යොමු වන බවට. මම මාගේ MS ආයතනයේ සහායකයන් සමග එක්ව පොළොන්නරු රෝහල තුළ රිමෝට් පේෂරින් මොනිටරින් උපකරණ සාදා දුන්නා. එමගින් වෛද්‍යවරුන්ට කොවිඩ් රෝගීන් දුරස්ථව නිරීක්ෂණය කිරීමේ හැකියාවක් ලැබුණා. මෙය මාගේ හදවත් ඉතා සංවේදී ව්‍යාපෘතියක්. මෙම නිසා මට පැහැදිලි වුණා තාක්ෂණය ධනාත්මක ජීවිතයේ භාවිතා කළ හැකි ආකාරය. මම අනාගතයේ නව තාක්ෂණය භාවිතා කර නව නිපැයුම් කිරීම හා එමගින් මගේ රටේ දියුණුවක් ඇති කිරීමට බලාපොරොත්තු වෙනවා. මට හොඳ අධිෂ්ඨානයක් තියෙනවා නව නිපැයුම් හරහා ලෝකයට වෙනසක් දායක කරන්න.